සුබ දවසක් කියලා පිළිගන්නවා මේක තුළින් ජෙනිසන් channel එකේ ගෙනෙන තාත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න අද වීඩියෝ එක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ මේ දවස්වල TikTok එකේ trending වෙන මෙන්න මේ වීඩියෝ එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වීඩියෝ එක හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම පාද description එකේ මගේ TikTok profile එකේ link එක දාලා තිනවා. ඉතින් ඔයාට මගේ profile එකට එන්න පුළුවන්. ඉතින් එහෙම ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ වගේ වීඩියෝ එකක්. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් sound කෙනෙක් click කරන්න. ඉතින් මේ click කරුවාට පස්සේ ගොඩාක් videos බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතනින් කැමති වීඩියෝ එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම දැනට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා මෙන්න මේ වීඩියෝ ඉස්සෙල්ලාම තියෙන original වීඩියෝ click කරන්න. ඉතින් එහෙම click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වගේ interface එකකට එනවා. ඉතින් මේක බලා ගන්න පුළුවන් නම් මෙන්න මෙතන CapCut කියලා පොඩිවට තියෙනවා. ඉතින් මේ CapCut කියන එක ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ පොඩ්ඩක් කියලා load වෙයි. ඉතින් load වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා CapCut කියන app එක install කරලා තියාගන්න ඕනේ. ඉතින් CapCut කියන app එක install කරන link එක මම පස්සේ description එකේ දාලා තියන්නම්. නැත්නම් Play Store එකට ගිහින් CapCut කියලා search එකක් දැම්මාම මේ app එක බලා ගන්න පුළුවන්. මේ app එක download කරලා තියාගන්න. ඉතින් දැන් ඔයා මෙන්න මෙතන use template in CapCut කියන එක ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඉතින් මෙන්න මෙතන තියෙන use template කියලා බටන් එකක්. ඉතින් ඒ බටන් එක ක්ලික් කරන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඒ වීඩියෝ එකට අදාළ ෆොටෝ දෙකක් තෝරගන්න එනවා. ඔයාට කැමති ෆොටෝ දෙකක් තෝරගන්න. ඉතින් මම ෆොටෝ දෙකක් තෝරගන්නම්. හරි ඉතින් මම ෆොටෝ දෙකක් තෝරවුවා. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මෙතන preview කියන ඊතලයේ උඩ ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ loading effects කියලා පොඩ්ඩක් කියලා load වෙයි. ඉතින් ඊට පස්සේ preview කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ export කියලා දිනවා. ඉතින් ඒ ක්ලික් කරන්න. ඉතින් ඒ ක්ලික් කරාට පස්සේ ඔයාගෙන් අහනවා CapCut කියලා watermark එකක් මේකට එනවා. ඒක තියලා export කරන්න නැත්නම් ඒක නැතුව export කරන්නද කියලා. ඉතින් ඔයාට ඒක තියාගෙන export කරන්න පුළුවන්. නැත්නම් export කරන්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් කියලා export වෙනවා. ඉතින් ඔයා ඔහොම තියලා තියන්න CapCut app එක. ඊට පස්සේ ඔයාට auto open වෙනවා TikTok. ඉතින් ඔයා TikTok දුන්නාම watermark එක අයින් වෙනවා. normal දුන්නොත් CapCut කියන watermark එක දිනවා. ඉතින් ඔයාලට කැමති දේවල් තෝරගෙන ඔයාට දාන්න පුළුවන්. ඉතින් export වුණාට පස්සේ ඔයාට කැමති තැනකට share කරගන්න පුළුවන්. ඉතින් මේකේ original sound එක මේ template එකේ එන්න වෙන sound එකක්. ඉතින් මේ දවස්වල trending වෙන video එකේ තියෙන වෙන sound එකක්. ඉතින් මේ sound එකේ download කරන link එක මම පස්සේ description එකේ දාලා තියන්නම්. ඒ link එකෙන් ඔයාට ඒ sound එක download කරලා මේකට දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට TikTok එකට share කරගන්න පුළුවන්. ඉතින් මේක ඉතින් යාළුවනේ මම හිතලා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් අනිවාර්යෙන් පහත් තියෙන අතපට subscribe button එක press කරලා ඊට හැපැත්තේ notification bell එක නැත් all කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක හොඳට like එකක් දාන්න. තවත් යාළුවොත් බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.